iPhone ක්‍රිපි ගනවල හැමෝමදත් learn with Chathuka YouTube channel එකට. ඉතින් ඇත්තටම නොමිලේ Dialog TV බලන්න පුළුවන්ද? මෙන්න මේ ප්‍රශ්නෙට විසඳුමක් තමයි මේ වීඩියෝ එක අරන් එන්නේ. ඉතින් මේ වීඩියෝ එක ඉවරනකම් බැලුවොත් ඔයාලට පුළුවන් නොමිලේ කොහොමද Dialog TV බලන්න කියන එක සම්පූර්ණයෙන්ම දැනගන්න. ඊස මතක් කරන වීඩියෝ එක අවසාන වෙනකන් බලන්න. ඒ වගේම මතක් කරනවා තාමත් අපේ YouTube channel subscribe කරන්න නැත්නම් දැම්ම පළාතේ නොත් subscribe කියන බටන් එක ක්ලික් කරන්න. ඒ වගේම ඊට යහපත් තියෙන bell icon එක ක්ලික් කරලා notification on කරලා තියාගන්න. all notifications on කරලා තියාගන්න. හරි අපි එහෙනම් කතාවට බහිමු. ඉතින් ඇත්තටම දැනට තියෙන්නේ Dialog වල pay කරලා කියන්නේ per day TM නැත්නම් prepaid හෝ postpaid. ඒ කියන්නේ card connection එක එහෙම නැත්නම් bill connection එකක් අරගෙන pay කරලා TV බලන්න. ඒත් දැන් දැනට ඊට පස්සේ මෙයාලා Dialog TV එක මෙයාලා TRC එකකින් අප්රූව්ඩ් එකක් අරගෙන තියෙනවා මේ නොමිලේ දේශීය channels 27ක් බලන්න පුළුවන් පාසුකම දෙන්න. ඉතින් මේකට මෙයාලා කියලා තියෙන Dialog TV prepaid bonanza කියලා පැකේජ් එකක්. ඉතින් මේකෙදි දේශීය channels 27ක්. ඉතින් ඔය අපි දැනට බලන channels 27ක් නොමිලේ ලයිෆ් ටයිම්. ඒ කියන්නේ ආඩ කිසිම රෙන්ටල් එකක් නැතුව, ඒ කියන්නේ දෛනික හෝ මාසික ගාස්තුවක් නැතුව බලන්න පුළුවන් විදිහට තමයි මේ පැකේජ් එකට අප්රූව්ඩ් එක අරන් තියෙන්නේ. ඉතින් ආරංචි වෙන විදිහට මේක ඔප්ෂන්ස් දෙකක් තියෙනවා. ඒ කියන්නේ Dialog prepaid bonanza packages එකේ පැකේජ් වල පැකේජස් දෙකක් තියෙනවා. පළවෙනි පැකේජ් එකේ ඉතින් රුපියල් 2000 අපන් හිතන අලුතෙන් ගන්න කෙනෙක් නම් 7980කට වගේ මුදලකට ගන්න පුළුවන් මේ පැකේජ් එක. ඉතින් ඒ වගේම දැනට ප්‍රීපේඩ් යූස් කරන කෙනෙක් නම් මම අර කලින් ගන්නකොට අලුතෙන් ගන්න කෙනෙක්ට දැනට යූස් කරන කෙනෙක්ට රුපියල් 2280කට මගේ මට මතක විදිහකට. ඉතින් මෙන්න මේ ගානට ගන්න පුළුවන්. ගත්තට පස්සේ මේක මාස 24. ඒ කියන්නේ අවුරුදු දෙකකට තමයි channels 27 ෆ්‍රී වෙන්නේ. ඒ පළවෙනි ඔප්ෂන් එක. ඒතර දෙවෙනි ඔප්ෂන් එක ගියාට පස්සේ මේකෙදි අලුතෙන්ම කනෙක්ෂන් එක ගන්නවා නම් රුපියල් 9980ක් වගේ මුදලක් වෙනවා. එහෙම නැත්නම් ඔය දැනට Dialog යූස් කරන කෙනෙක් නම් Dialog prepaid යූස් කරනවා නම් මේ පැකේජ් එක අප්ග්‍රේඩ් වෙනවා නම් ඔයාට රුපියල් 3390ක් මට මතකයි. කියන ආසන රුපියල් 4000ක් වගේ මුදලක් තමයි වැය වෙන්නේ ලයිෆ් ටයිම්. ඒතර ජීවිත කාලෙටම ඔයාට මේ channels 27ට පේ කරන්න ඕනේ නැහැ. නොමිලේ බලන්න පුළුවන්. ඉතින් ඇත්තටම ඔයාලා බලන්න තියෙයි අයි මෙයාලා එක පාරට මේ වගේ ෆ්‍රී සිස්ටම් එකක් හඳුන්වලා දුන්නේ කියලා. එහෙම නැත්නම් ෆ්‍රී පැකේජස් හඳුන්වලා දුන්නේ කියලා. ඉතින් ඇත්තම Freesat කියලා ඔයාලා දැනටම සර්ච් කරලා බලන්න Freesat ශ්‍රී ලංකා කියලා තියෙන page එක. ඉතින් මෙයාලා නොමිලේ TV connection digital TV connection එකක් දෙන්න රට වටේම plan කරගෙන යනවා. ඉතින් එහෙම උත් එහෙම ලොකු competition එකක් එනවා Dialog සහ POTV අතරට. මොකද මෙයාලා අපිට digital TV එක දෙන්නේ pay කරලා සල්ලි අරගෙන ඒත් අර Freesat ශ්‍රී ලංකා කියන කට්ටිය දෙන්නේ නොමිලේ. 100ක් නොමිලේ තමයි කිසිම charge එකක් අය කරන්න නැති. එතකොට ලොකු තරගයක් වෙන මේගොල්ලෝ දෙගොල්ලෝ අතර ඇති වෙනවා. ඉතින් මෙන්න මේකට දැන් ඉඳලම අර රෙඩි වෙන්න තමයි මේ Dialog ලා මේ විදිහට ෆ්‍රී පැකේජ් සිස්ටම් එකක් දීලා තින්නේ. කොහොම හරි කාගේ කම්පිටිෂන් එක වුණාද අන්තිමට පාරිභෝගිකයට එහෙම නැත්නම් කස්ටමර්ට හොඳ සොලියුෂන් එකක් හම්බෙලා තියෙනවා. ඉතින් මම හිතන්නේ පාඩු එක Dialog ලාගේ වුණත් මොකද Dialog ලාගේ කස්ටමර් සර්විස් එකත් හොඳ මට්ටමක තියෙන නිසා ඒ වගේම සිග්නල් කවරේජ් එකත් අර මේ ප්‍රීපේඩ් පැකේජ් එකට මාරු වෙනවා නම් Dialog ප්‍රීපේඩ් bonanza පැකේජ් වලට ඔයාට දේශීය channels 27ක් නොමිලේ බලන්න පුළුවන්. කිසිම දෛනික ගාස්තුවක් නැතුව අර one time payment එක විතරයි setup fee එක විතරයි. ඊට පස්සේ නොමිලේ ඔයාට බලන්න පුළුවන්. ඉතින් සමහරට මේක තාම official release කරලා නැහැ. TRC එක අපෝල්ට් එක හම්බෙලා එලිට එක මම දාන්න තාම officially නැහැ. ඉතින් මේක ඔයාට ඉස්සරහට බලා ගන්න පුළුවන්. සමහරට තව සති දෙකකින් සති තුනකින් මාසෙකින් වුණත් එහෙම නැත්නම් මම මේ වීඩියෝ බලද්දිත් මේ සර්විස් එක මේ පැකේජ් දෙක ඇක්ටිවේට් වෙලා තියෙන වෙන්න පුළුවන්. තාම නෑ. දැනට අප්‍රූව් දැනට මෙයාලා ක්‍රියාත්මක කරලා නැහැ. අප්‍රූව්ඩ් එක විතරයි හම්බෙලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ දේ ගැන තමයි මට මේ වීඩියෝ එකෙන් කියන්න ඕනේ. ඉතින් ඔයා දැනට මේ දේ ගැන දන්නවා නම් ඔයාගේ එක්ස්පීරියන්ස් එක පළවෙනි ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මොන ප්‍රශ්නයක් තියෙනවා නම් ඒකත් කමෙන්ට් කරන්න. මොකද දැනගන්න තියෙනවා නම් කමෙන්ට් කරන්න. හැමෝටම රිප්ලයි කරනවා. learn with Chathuka YouTube channel එකේ තවත් මේ වගේ වීඩියෝස් ගොඩක් තියෙනවා. අලුතින්ම ටෙක් අප්ඩේට් එකක් ආපු ගමන් ඔයාලට අනිවාර්යයෙන්ම වීඩියෝ එකකින් මේ ගැන කියනවා. ඉතින් බලමු Freesat ටෙලිවිෂන් එක ගැන ඉස්සරහට වීඩියෝ මම කරන්න. ඒනොත් ඔයාලට ඒ ගැන දැනගන්න පුළුවන්. channel එක ඇතුලේ දිගටම ඉන්න. අදට කියගෙන නම් ඔයාලා හැමෝටම සුබ දවසක්.